Hello everyone, welcome to Saman Yapa YouTube channel. ඔයා මේ සේරම දන්නවද කියලා බලන්න. එදිනෙදා කතා බහේදී අපිට මේවා අත්‍යවශ්‍ය වෙනවා. මේක උඩින් බලනකොට නම් ඊටාම සරල කාරණාවක්. නමුත් සරල කාරණා තමයි ඇතැම් වෙලාවට අපිට අමාරු වෙන්නේ. ඔයාට අම්මා අඬ ගහනවා. ඒගොල්ලන්ට අඬ ගහන්නේ. අඬ ගහනව ඇහෙන්නේ නැද්ද? කවුදෝ අඬ ගහනවා ගිහිල්ලා බලන්න. මෙන්න මේ වගේ දේවල් අපිට අනන්තවත් කියන්න සිද්ධ වෙනවා. ඉතින් අපි මේක හරියටම කියන්නේ කොහොමද කියලායි දැන් ඉගෙන ගන්න යන්නේ. අඬ ගහනවා දුරකථනයේ නමතනවා මේ සියල්ල සඳහා අපි භාවිතා කරන වචනේ තමයි CALL call. අම්මා ඔයාට අඬ ගහනවා. දැන් සහෝදරයෙක් කියනවා සහෝදරියෙකුට වෙන්න පුළුවන්. එයා කියනවා අම්මාන් ඔයාට අඬ ගහනවා. අම්මා ඔයාට අඬ ගහනවා. Mother is calling you. Mother is calling you. ඒගොල්ලන්ට අඬ ගහන්නේ. Call them. Call them. ඒගොල්ලන්ට පන්තියට එන්න කියන්න. ඔන්න ටීචර් කෙනෙක් කියනවා. ඒගොල්ලන්ට පන්තියට එන්න කියන්න. Call them to the classroom. Call them to the classroom. කවුද අඬ ගහනවා? කරුණාකරලා ගිහිල්ලා බලන්න. ওই විදිහට කියනවා නේද? කවුද කෙනෙක්? Someone. Someone is calling. Go and see please. මට ඇහුණා කවුද අඬ ගහනවා? මට ඇහුණා කවුද අඬ ගහනවා? අඬ ගහමින් ඉන්නවා. කොහොමද අපි ඔක ඉංග්‍රීසියෙන් කියන්නේ එකම වාක්‍යයක් තුල? I heard someone calling. I heard someone calling. මට ඇහුණා කවුද කෙනෙක් අඬ ගහමින් ඉන්නවා. I heard someone calling. That's why I came out. ඒකයි මං එළියට ආවේ. ඔන්න ඔය විදිහට අර්ථය වැඩි වෙන විදිහට අපිට යමක් එකතු කරන්න පුළුවන්. I heard someone calling. That's why I came out. I heard someone calling me. මට ඇහුණා කවුදෝ මට අඬ ගහනවා. මට ඇහුණා කවුරු හරි ඔයාට අඬ ගහනවා. අපි එතකොට මොකද කරන්න ඕනේ? මේ වරහන් ඇතුලේ තියෙන පද වලින් එකක් පාවිච්චි කරන්න. I heard someone calling you. මට ඇහුණා ඒගොල්ලන්ට අඬ ගහනවා. කවුරු හරි. I heard someone calling them. මට ඇහුණා කවුරු හරි ඔහුට අඬ ගහනවා. I heard someone calling him. මට ඇහුණා කවුරු හරි ඇයට අඬ ගහනවා. I heard someone calling her. ඔන්න ඔය විදිහට පුජ්‍යලයව වෙනස් කරමින් පාවිච්චි කරන්නත් ඉගෙන ගන්න ඕනේ. මට ඇහුනේ නෑ අඬ ගහනවා. I didn't hear you calling. මට ඇහුනේ නෑ ඔයා අඬ ගහනවා. I didn't hear you calling. Someone is calling me. කවුරු හරි මට අඬ ගහනවා. මේ වෙලාවේ අඬ ගහනවා ඇහෙනවා. එතකොට ඔයා කියනවා someone is calling me. Someone is calling me. ඔන්න අම්මා කියනවා පුතා තාත්තට අඬ ගහන්න. Son, call dad please. Son, call dad please. But when you are speaking with family members, you can just use the word puta instead of son. Puta, call dad please. Call appachi please. In the same way, you can use any other name. මං ඔයාට අඬ ගැහුවේ නෑ. I didn't call you. I didn't call you. ඔයා මට අඬ ගැහුවද? Did you call me? Did you call me? Mom, did you call me? අම්මා ඔයා මට අඬ ගැහුවද? Mom, did you call me? Malli, did you call me? Right, you can use like this. Who called you? කවුද ඔයාට අඬ ගැහුවේ? කවුද ඔයාට කතා කළේ කියලයි ඔය කියන්නේ තවත් වචන වලින් කියතොත්. Who called me? කවුද මට කතා කළේ? කවුද මට අඬ ගැහුවේ? Who called me? කවුද කතා කළේ ඔයාට? Who called you? කවුද අපිට කතා කළේ? කවුද අපිට අඬ ගැහුවේ? Who called us? එතකොට අපි පාවිච්චි කරන්නේ us. ඒගොල්ලන්ට කවුද අඬ ගැහුවේ? ඒගොල්ලන්ට කවුද කතා කළේ? Who called them? ඇයට කතා කළේ කවුද? ඇයට අඬ ගැහුවේ කවුද? Who called her? ඔහුට කතා කළේ කවුද? ඔහුට අඬ ගැහුවේ කවුද? Who called him? මෙන්න මේ විදියට කියන්නත් ඔයා අනිවාර්යයෙන්ම ඉගෙන ගන්න ඕනේ. මං කාටවත් කතා කළේ නෑ. I didn't call anyone. I didn't call anyone. Who told you? I didn't call anyone. කවුද ඔයාට කිව්වේ? මම කාටවත් අඬ ගැහුවේ නෑ. Who told you? I didn't call anyone. So by adding something at the beginning or the end of the sentence, you can make this more practical, more meaningful. So you do that. Remember, practice makes you perfect.
මෙන්න මේ වගේ වීඩියෝ ඔයාට අප්ලෝඩ් කරපු ගමන් දැනගන්න නම් ඔයා channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයාට මගේ නේවාසික පුහුණු පාඨමාලා සඳහා සම්බන්ධ වෙලා දින 21ක් වෙන්න පුළුවන්, දින 45ක් වෙන්න පුළුවන්. මේවට සම්බන්ධ වෙලා ඊටාම කෙටි කාලයක් තුළ වඩාත් නිවැරදිව ව්‍යාකරණ ඉගෙන ගනිමින් ඉංග්‍රීසි භාෂාව චතුර ලෙස කතා කිරීම සඳහා ඔයාට පුහුණු වීම ලබා ගන්න පුළුවන්. විදේශගත වෙන්න බලාපොරොත්තුෙන් ඉන්න ඔයාට, රැකියාව බලාපොරොත්තුෙන් ඉන්න ඔයාට, එහෙම නැත්නම් විවිධ වෘත්තීන් වල නියැලීලා ඉන්න ඔයාට ඉතාමත්ම වටිනවා. මොකද කෙටිම කාලයක් තුල ගොඩාක් දේවල් ඉගෙන ගන්න හැකියාව ලැබෙනවා, පුහුණු වෙන්න හැකියාව ලැබෙනවා. ඒ නිසාම භාෂාව ඉගෙනගෙන හොඳ ප්‍රවීණත්වයකින් යුතුව කතා කිරීමේ හැකියාව ලැබෙනවා. එහෙම සහභාගී වෙන්නම බැරි අය සඳහා විශේෂයෙන්ම විදේශගත වෙලා දැනටමත් සේවය කරන අය ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඒ වගේම පාසල් යන දුවලා පුතාලටත් ඔන්ලයින් ක්ලාසස් එහෙම නැත්නම් දැනටමත් රැකියාවල නියැලීලා ඉන්න අයට මේ වගේ ෆිසිකල් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න බැරි නම් අන්න ඒ අයට ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඔයාට අවශ්‍ය කරන සියලු දේ WhatsApp මගින් 071 011 22 62ට දැන්ම යොමු කරන්න. ඒ වගේම ඔයා තාමත් මගේ channel එක නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයාට මේ වගේ වටිනා පාඩම් රැසක් ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා. ඒත් එක්කම ඔයාට තාමත් මගේ වීඩියෝ සියල්ලම නරඹන්න බැරි වුණා නම් ඔයාට ඉඩ පහසුවේ විවේකයේ ලැබෙන වෙලාවට අනිවාර්යයෙන්ම channel එකේ තියෙන ඒ වීඩියෝ නරඹන්නත් අමතක කරන්න එපා. හේතුව ඔයාට thumbnail එකේ පෙන්වන දේට වැඩිය ගොඩාක් ඇතුලෙන් ඉගෙන ගන්න තියෙනවා. So thank you everyone.